හොඳයි අද තයිබන් ගෙල්පින් යන ලංකාවේ පළවෙනි ටෙක්නිකල් ෂෝ එක වීඩියෝ මොස් YouTube channel එකට. ඉතින් ඔන්න අදත් අපි පුරුදු විදිහටම වීඩියෝ එකක් කරගෙන ආවා. හැබැයි මේ වීඩියෝ ටිකක් වෙනස් වෙනවා. අද අපි පළවෙනි පාඩ කතා කරන්න ලෑස්ති වෙන්නේ ටෙක් ගැජට් එකක් ගැන. ඉතින් මේ ගැජට් එක ටෙක්නිකල් ෆීල්ඩ් එකට සම්බන්ධ වෙන්නේ කොහොමද? ඇයි මේ ගැන අපි කතා කරන්නේ? මේ හැම දෙයක් ගැන අපි වීඩියෝ ටිකකින්ම කතා කරමු. ඉතින් ඔන්න වීඩියෝ එක කලින් අදත් මතක් කරනවා තාමත් ඔයගොල්ලෝ වීඩියෝ මොස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පල්ලා තියෙන මේ රතු පාට subscribe button එක click කරන්න. එහා පැත්තේ bell icon එක click කරන්න අමතක කරන්නත් එපා. එතකොට අපි අලුත් වීඩියෝක් දාපු ගමන් ඔයාලට notification එක ගෙන්න ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් යන්න අපේ social media එකට Facebook එකට ගිහිල්ලා අපේ page එක like කරන්න අමතක කරන්නත් එපා. අපි පල්ලා description එකේ අපේ link එක දාලා තියෙනවා. ඉතින් යාළුත් එක මේ ගොඩක් දේවල් අපි කතා කරන ගොඩක් දේවල් ඔයගොල්ලන්ගේ යාළුවන්ට වැදගත් වෙයි කියලා විශ්වාස කරනවා නම් මේක අනිවාර්යයෙන්ම share කරන්න අමතක කරන්නත් එපා. ඉතින් අපි අද කතා කරන ටෙක් ගැජට් එක ගැන වැඩි විස්තර වීඩියෝ එකේ ගිහිල්ලාම කතා කරමු. unitymolds. හොඳයි අපි වීඩියෝ එකට කලින් කිව්වා අද අපි කතා කරන්නේ ටෙක් ගැජට් එක ගැන කියලා. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් පාවිච්චි කරන වර්තමානයේ අපිට නැතුවම බැරි ටෙක් ගැජට් එක ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේක දැක්කම නම් මොකද්ද කියලා මේ දන්නවා. ඉතින් මේ ඇවිල්ලා අපි පාවිච්චි කරන පරණ මවුස් එකක්. ඉතින් මමත් ගොඩක් අවුරුදු ගාණක් අවුරුදු කිහිපයක් පාවිච්චි කරේ මෙන්න මේ මවුස් එක. නමුත් පොඩි ප්‍රශ්නයක් ඇති වුණා. මේ ළඟදී මට පොඩි ආබාධයකට ලක් වෙන්න සිදු වුණා මේ මවුස් එක නිසා. ඉතින් මේ ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. මොකද්ද අපිට ඇති වෙච්ච ආබාධය? මොකද්ද අපිට මීට ගන්න පුළුවන් වුණ විසඳුම කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම කලින් කිව්වා මේ මවුස් එක තමයි මම කලින් පාවිච්චි කරේ කියලා. ඉතින් මේ මවුස් එක පාවිච්චි කරන් යද්දී මගේ දකුණු වතේ මේ මැණිකටු ප්‍රදේශයේ යම් වේදනා තත්ත්වයන් එන්න පටන් ගත්තා. අත දිගරින් නවන්න අපහසුතාවයෙන් එන්න පටන් ගත්තා. ඒ වගේම හිරිවැටීම් වෙන්න පටන් ගත්තා. ඉතින් එතකොට ගොඩක් දේවල් මට මේ හරියට grip කරගන්න බැරි තත්ත්වයක්පත් වුණා. ඉතින් මෙන්න මේකට හේතුව හොයන්නේ නැද්දි මට හම්බෙච්ච හේතුව තමයි මම ගොඩක් වෙලාවට මවුස් එකකින් ගොඩක් වැඩ කරනවා. ඉතින් ඒ නිසා විශේෂයෙන් වීඩියෝ එඩිටින් කරනකොට ඒ වගේම අපි ඩිසයිනින් software එක වැඩ කරනකොට විශේෂයෙන් මේ මවුස් එක ගොඩක් අපිට වැදගත් වෙනවා. සහ ගේම් ප්ලේ කරනකොටත් අනිවාර්යයෙන්ම මවුස් එක අපිට නැතුවම බෑ. ඉතින් මෙන්න මේ කාරණා නිසා මවුස් එක මම ගොඩක් වෙලාවට පාවිච්චි කරන ප්‍රමාණය වැඩි. ඒ නිසා මේ ආබාධයකට මට ලක් වෙන්න සිද්ධ වුණා. ඉතින් මේ මවුස් එකට අමතරව මොකද්ද අපි පාවිච්චි කරන්න පුළුවන් හොඳ මවුස් එක? මේ ගැන තමයි අද මේ දැන් අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් මේ ප්‍රශ්නෙට විසඳුමක් හොයමින් දෙද්දි මට හම්බුණා මීට වෙනස් ආකාරයෙන් වෙනම ඩිසයින් එකක් එක්ක හදාපු මවුස් එකක්. ඉතින් අද අපි රිවිව් කරන්න යන්නේ මෙන්න මේ උනට පේනවා මෙන්න මේ vertical mouse එක. ඉතින් මෙන්න මේ mouse එකේ තියෙන විශේෂාංග සහ මේ mouse එක ගැන තමයි අද අපේ මේ වීඩියෝ එකකින් රිවිව් කරන්න යන්නේ. ඉතින් ඔයගොල්ලෝ බැලුවල්මට ඔයගලන්ට පේනවා නම් දැන් පොඩ්ඩක් මම ලං කරලා පෙන්නන්නම්. වෙනස්ම හැඩයක් තියෙන mouse එකක් තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ. ඉතින් මෙන්න මේ mouse එකේ ෆොටෝ එකක් දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙයි. බැලුවල්මට වෙනස්ම හැඩයක් තියෙන. ඉතින් අතර බොහොම පාසු වෙන විදිහට මෙන්න මේ අතර හොඳට දැනෙන විදිහට තමයි මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් මේ විදිහට අපි තිබ්බොත් එහෙම අපිට අත හොඳට දිගාරින්න පහසුකම තියෙනවා. ඉතින් අනිත් මවුස් එක බලද්දී ලේසියෙන් අපිට මේ අපේ අල්ලට සම්බන්ධ කරගන්න හැකියාවක් මේ මවුස් එක අපිට පේන්න තියෙනවා. මේ මවුස් එක ගැන කතා කරද්දී අපිට බලා ගන්න හැකියාවක් තියෙන මේක සම්පූර්ණයෙන්ම බ්ලැක් කලර් එකෙන් තමයි මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒ වගේම අනිත් මවුස් එක බලද්දී අපි ගේමින් මවුස් එකට බොහොම සමානකම් දක්වනවා. විශේෂයෙන් කිව්වොත් එimhe මේකේ බටන්ස් අපිට 6ක් බලා ගන්න පුළුවන්. ඕන දැන් උනට පේනවා මේ මවුස් එකේ තියෙන බටන්ස් මොන වගේද කියලා. ඉතින් සරලව කිව්වොත් අපිට මේකට එක්ස්ට්‍රා ඇඩ් වෙනවා forward backward buttons දෙකක් ඇඩ් වෙනවා. ඒ වගේම DPI බටන් එකක් වෙනම ඇඩ් වෙනවා. ඉතින් මේ ගැන මම ගොඩක් විස්තර දන්නේ නැහැ. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ DPI කියන්නේ මොකද්ද? මේ forward backward වලින් මෙන්න මොකක්ද කියලා ඔයගලන්ට වැඩි විස්තර YouTube එකේ ගොඩක් වීඩියෝස් තියෙනවා අනිත් ගේම් මවුස් ගැන. ඉතින් ඒවෙන් බලලා ඔයගලන්ට තෝරගන්න පුළුවන්. නමුත් මම අද කතා කරන්නේ මේකේ තියෙන ඒ ෆීචර් එක නෙමෙයි. මේකේ තියෙන හෙල්ති පැත්ත. ඒ කියන්නේ අපිට සෞඛ්‍ය ආරක්ෂිතව අපේ අතට කිසිම හානියක් නොවි වැඩි කාලයක් අපිට අපේ මවුස් එකත් එක්ක වැඩ කරන්න පුළුවන් ද බැයිද කියන එක තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හොඳයි දැන් අපි ලෑස්ති වෙන්නේ මේ මවුස් එකේ ස්පෙસિෆිකේෂන්ස් ගැන පොඩ්ඩක් ඔයගලන්ට එක්ක කතා බහ කරන්න. ඉතින් මේකේ බ්‍රෑන්ඩ් නේම් එක ගැන නම් චුට්ටක් අපිට කතා කරන්න මේක චුයි කියන බ්‍රෑන්ඩ් නේම් එක තමයි අපිට සඳහන් වෙන්නේ.
වගේ මේක made in China සහ මේක interface type USB සහ මේක model number එකක් හැටියට අපිට සඳහන් කරලා නැහැ. නමුත් අපිට name එකක් දීලා තියෙනවා wired vertical mouse for computer කියලා. ඒ වගේම මේකේ DPI rate එක 3200ක් කියලා අපි සඳහන් වෙනවා. ඒ වගේම මේකේ style එක 3D කියලා සඳහන් වෙනවා. ඒ වගේම මේක right hand mouse එකක් කියලා අපිට මෙතන සඳහන් වෙනවා. මේකේ number of buttons ගැන කතා කරොත් එහෙනම් buttons 6ක් අපිට බලා ගන්න පුළුවන් කියලා අපි කලින් කතා කරා. ඒ වගේම මේකේ weight එක ගැන කතා කරොත් එහෙනම් ගෑම් 170ක බරක් මේකේ තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අතට දැනෙන බරක්. ඒ වගේම මේකේ power supply ගැන කතා කරොත් එහෙනම් USB powered by computer කියලා තමයි තියෙන්නේ. ඒ වගේම මේකේ applications ගැන කතා කරොත් එහෙනම් desktop laptop PC වලට පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම USB cable length එක මේ සෙන්ටිමීටර් 141ක් කියලා අපිට මේකේ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේක හදලා තියෙන material එක ABS plastic material එකෙන් තමයි මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒ වගේම මේකෙන් ගත්තොත් එහෙම අපි DPI range එක ගත්තොත් එහෙම 800 1200 2700 වගේ DPI range එකක් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. හොඳයි අපි දැන් ලෑස්ති වෙන්නේ මේකේ වැදගත්ම කොටස මේකේ තියෙන සෞඛ්‍ය ආරක්ෂිතභාවය ගැන තමයි කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් ඔන්න ඔයගොල්ලෝ දැන් ෆොටෝ එකක් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔයාලට බලා ගන්න පුළුවන් මේ mouse එක පාවිච්චි කිරීමේදී අපේ අත කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා අංශක 90 angle එකකට අපිට අත බොහොම පහසුවෙන් තියාගන්න හැකියාවක් තියෙනවා. මේකේ පළවෙනි රූපය ඔයගොල්ලන්ට පේනවා. ඒ වගේම ඔයගොල්ලන්ට දෙවෙනි රූපෙන් බලා ගන්න පුළුවන් වෙනවා මේ අත පොඩ්ඩක් ඇලවෙලා තමයි තියෙන්නේ. අපි සාමාන්‍ය mouse එකක් පාවිච්චි කරනකොට වෙනද පුරුදු විදිහට අපේ අත තිබ්බාම තියෙන ප්‍රශ්න තමයි ඔන්න ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ගැටලුව හින්දා තමයි අතේ හිරිවැටීම් ඒ වගේම අත යම් බෙවුලුන් තත්ත්වෙන් නැති වෙන්න පුළුවන් සහ මේ නහරවල වේදනාවක් ඇති වෙන්න පුළුවන්. දෙකින් දෙකට මේ විදිහට අපි අර වැරදි විදිහට mouse එක පාවිච්චි කිරීම නිසා ඉන්නේ. ඉතින් ඒ ආබාධය නැති කරන්න තමයි මේ වගේ vertical mouse එකක් ලෝකෙට නිෂ්පාදනය වෙලා තියෙන්නේ. ඉතින් බොහොම හුරු බෝඩි සහ බොහොම හොඳ පෙනුමකින් හොඳ look එකක් මේකේ තියෙනවා. ඒ වගේම backlight එකක් බලා ගන්න පුළුවන් විවිධ පාටින් දිස් වෙන. ඒ වගේම අපිට අනිත් feature ගැන කතා කරොත් එහෙම laser feature එක තමයි මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. optical laser කියලා අපිට සතහන් වෙනවා. හොඳයි දැන් ඊළඟට එන ප්‍රශ්න තමයි කොහෙන්ද අපි මේ වගේ mouse එකක් ගන්න. ඔයගොල්ලෝ බලන්නේ මේක ලංකාවේ තියෙනවද? නැත්නම් මේක පිටරටින් අපිට ගෙන්නන්න පුළුවන්ද? නැත්නම් අපිට online මේක මෙල්දී ගන්න පුළුවන්ද? මෙන්න මේ වගේ ප්‍රශ්න තමයි දැන් ඔයගොල්ලන්ට එන්නේ. හොඳයි මම දැන් කියන්නම් මම මේක මෙල්දී ගත්තේ කොහෙන්ද කියලා. මම මේක මෙල්දී ගත්තේ AliExpress එක හරහා තමයි මම මේක මෙල්දී ගත්තේ. ඉතින් අපි ඔයගලන්ට පල්ලෙහා description එකේ අපි AliExpress එකේ මේ item එක මෙල්දී ගත්ත ඒ detail ටික ඔක්කොම link එකක් විදිහට අපි පල්ලෙහාන් දාන්නම්. ඔයගොල්ලෝ කැමති නම් මේ වගේ item එකක් මෙල්දී ගන්න මේ වගේ mouse එකක් vertical mouse එකක් මෙල්දී ගන්න ඔන්න පල්ලෙහා තියෙන AliExpress link එක click කරලා ගන්න පුළුවන් මේ mouse එක මෙල්දී ගන්න. බොහොම සුළු ගාණක් තමයි වෙන්නේ. අනිත් mouse එක බලද්දි 1500ත් 1600ත් අතර මුදලක් තමයි ඔයගලන්ට මේ mouse එක වෙනුවෙන් වැය කරන්න සිද්ධ වෙන්නේ. හැබැයි එහෙම වැය කරත් කිසිම ප්‍රශ්නයක් නැහැ. බොහොම හොඳ තත්ත්වයේ තියෙන mouse එකක්. මගේ අතේ තිබ්බ ඒ අමාරුතා ඒ අපහසුතාවයන් සියලු දේවල් බොහොම ඉක්මනින් සමතේටපත් කරගන්න මට හැකියාව ලැබුණා මේ mouse එක නිසා. හොඳයි ඊළඟ කාරණා තමයි මම මේ mouse එකත් එක්ක මිලදී ගත්ත මේ වගේ pad එකක්. ඉතින් මේකෙත් වෙනම ස්පොන්ජ් එකක් ගන්න බලා ගන්න පුළුවන්. මේව අපි අල්ලලා තිබ්බාම ස්පොන්ජ් එකට තමයි හිටින්නේ. ඉතින් මේ වගේ ස්පොන්ජ් එකක් තියෙන pad එකක් මම මිලදී ගත්තා. ඉතින් මේ pad එකත් ඔයගොල්ලෝ මිලදී ගන්න කැමති නම් ඔයාලටත් මේ වගේ pad එකක් අවශ්‍ය නම් ඔන්න පල්ලෙහා මම ඒකෙත් link එක අනිවාර්යෙන්ම දාලා තියන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ pad එකත් ඔන්න මේ pad එක සහ මේ mouse එක දෙකම මෙල්දී ගන්න. හොඳයි අද වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ කියලා අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඉතින් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්නේ විශේෂයෙන් කියනවා නම් software පැත්තේ ඉන්න අයට designer කෙනෙක්ට gamer කෙනෙක්ට video editing කරන අයට අනිවාර්යෙන් මේ වගේ mouse එකක් ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මම හිතනවා ඒගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි මේ වගේ vertical mouse එකක් මෙල්දී තමන්ගේ ළඟ තබා ගන්නවා නම්. වෙනද වගේම අපි ලබන සතියේත් මේ වගේ තවත් ටෙක්නිකල් ෂෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන අද රෝගයන් සවගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මතක තියාගන්න අපි ශ්‍රී ලංකේ තරුණ ටෙක්නිකල් ප්‍රයෝජිත mouse ඉතින් යන්න කලින් මතක් කරනවා අදත් තාමත් ඔයගොල්ලෝ YouTube YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම YouTube YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. පල්ලේ තියෙන රතු බඩ බටන් එක click කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න නැත්නම් එතකොට අපි අලුත් වීඩියෝ දාපු ගමන් notification එක ගෙන්න ගන්න හැකියාවක් තියෙනවා. යන්න අපේ Facebook page එකට අපි Facebook page එකට ගිහලා YouTube mouse කියලා search කරලා අපේ Facebook page එක like එකක් දාලා share කරන්න. අපි දාන post යාළුවන්ට වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් අපේ සදේ හම්බ වෙනවා. එතෙක් ඔබට සුබ දවසක්. ආයිබෝන්. අපි ගෙන් එන්න.